ආයුබෝවන්, සුබ දවසක්. මං අද ඔයාලට ඉතාම වටිනා දැනුවත් කිරීමක් කරන්න ආවේ. මේ තියෙන්නේ ඇලහැරු ප්‍රදේශයේ හදලා විකුණන මැණික් ගල්. ඒ කියන්නේ ඇත්තටම මේ මැණික් ගල සින්තටික් එකක්. ඉතින් ඉතාම දක්ෂ විදිහට මේක හදලා තියෙනවා. ටොපෑස් ගලක් විදිහට, ඇක්වමැරින් එකක් වගේ විදිහට. ඉතින් නවක අය කොයි වෙලේකවත් ඇලහැරට ගියාම මේ විදිහේ ගල් සර්ටිෆිකට් එකක් නොදා අරගන්න එපා. විශේෂයෙන්ම මේ වගේ ලොකු වංචා කරන පිරිසක් ඇලහැර ඉන්නවා. ඉතින් ඇත්තටම මගේ ක්ලාස් එකේ ළමයෙක්ගෙන් තමයි මට මේ මැණික් ගල හම්බුනේ. ඇලහැරින් තමයි මේ මැණික් ගල මිලදීලා අරන් තියෙන්නේ. ඉතින් ඇත්තටම මේක නොදැනුවත්ව කරන වැඩසටහනක් නෙවෙයි. විශේෂයෙන් නවක පිරිස් මතක තියාගන්න, ඇලහැර කළුගඟ ප්‍රදේශයේ මැණික් මිලදී ගන්න යද්දී මේ වගේ හදලා විකුණන මැණික් ගල් වලට, මේ ගල ග්ලාස් එකක්. ඉතින් මේවට අහු වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා විශේෂයෙන් මතක තියාගන්න, සර්ටිෆිකට් එකක් නොදා එහෙන් මේ වගේ ගලක් මිලදී ගන්න ඔයගොල්ලෝ අදහස් කරන්න එපා.